කරන්න තියෙන්නේ හරිම ලේසි වැඩයි. කට්ටිය දන්නවා ගේම් එකේ ID එක මෙතනින් මෙහෙම කොපි කරගත්තා. ගේම් එකේ ID එක මෙතනින් කොපි කරගෙන මචං සර්වර් එකට ගිහිල්ලා මෙතන ID එක පේස්ට් කරා. ඔයාලා ඒ කලින් නම පෙන්නයි. ඒක ගණන් ගන්න එපා. ඒක අවුලක් නෑ, ඒක ප්‍රශ්නයක් නෑ. මම ඩයමන්ඩ් ඔයාට ඕන ගාන සිලෙක්ට් කරා. මම නම් ඉතින් ආස බං QR scan. උඹලා දන්නවනේ ඉතින් මං ඇයි කියලා. මම නම් ආස මචං QR scan. අපි ඩයමන්ඩ් 5000ක් ගහලා බලමුද ගයිස්? 5000ක් ඇති බං මම නම් කියන්නේ. ඔය තව ඩයමන්ඩ් 5000ක් ගහමු නේ ගයිස්. අපි ඩයමන්ඩ් 5000ක් ගහමු ළමයි. ඩයමන්ඩ් 5000ක් ඇති වෙයි කියලා මට හිතෙනවා. හරිද? ඊට පස්සේ QR scan app එකේ QR scan එක කරගත්තා මචං. හරිම ලේසි හරිද? QR එක මෙහෙම ස්කෑන් කරලා මචං චූන් එකේ ඉන්න තියෙන්නේ හරිද? සඳ කුමාරිම මේ බලපන් ස්පීඩ් එක. සල්ලි කැපිලා මැසේජ් එක එන්න කලින් මචං මේ ටොප් අප් එක වැටෙනවා ඈ. සල්ලි කැපිලා මැසේජ් එක එන්න කලින් ටොප් අප් එක වැටෙනවා. මෙන්න මචං සක්සස් වුණා. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ටොප් අප් එක වැටුණ නැත්නම් පේමන්ට් කරලා මෙන්න මේක තමයි ටෙලිග්‍රෑම් එකට යවලා චෙක් කරගන්න ඕනේ. හරිම ලේසි ඈ. හරිම ලේසි ගයිස්. කොච්චර ලේසිද? කට්ටිය කමෙන්ට් එකක් දාන්න ගයිස්. කට්ටිය ඔක්කොම කමෙන්ට් එකක් දාන්න. අපි ගයිස් එහෙනම් කරකමු නේද? අපි කරකමු මචං. අපි අනිත් එකෙන් කරකමු. ඒ හතරක් තියෙනවනේ චාන්සස්. අම්මට යකෝ තරු ස්ටෝර් ඩයමන්ඩ් ලකි කියන්නේ නිකන් නෑ. ආවනේ. අම්මට ආවනේ. උඩු. මම ඒක තමයි කිව්වේ. කොල්ලනේ තරු ස්ටෝර් ඩයමන්ඩ් ලකි කියන්නේ නිකන්ද? ඈ ඩයමන්ඩ් දෙකයි ඉතුරුනේ. හරිද? ඩයමන්ඩ් දෙකයි ඉතුරුනේ ස්ටෝර් එකේ. මේ ඇකවුන්ට් එකේ. කට්ටිය කමෙන්ට් එකක් දාමු. අඩෝ කොල්ලෝ කියන කතාව ඇත්ත බා. කොල්ලෝ කියන කතාව ඇත්ත. කට්ටියම දාන්න බලන්න මචං කමෙන්ට් එකක් තරු ස්ටෝර් කියලා හાર્ට් එකක් එක්ක බොයිස්. වාසියක් ඈ. වාසියක් කියන්නේ මචං තද තද ඈ. කට්ටිය බොයිස් කට්ටිය ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. කට්ටිය කියන කතාව ඇත්තද? ගයිස් කට්ටිය කියන කතාව ඇත්ත නම් තරු ස්ටෝර් කියලා හાર્ට් එකක් එක්ක දාන්න ගයිස්. අඩෝ මචං එක ස්පින් එකයි බා. එක ස්පින් එකයි ගයිස්. කට්ටිය බොයිස් තරු ස්ටෝර් කියලා හાર્ට් එකක් එක්ක දාන්න අපේ කොල්ලෝ ටික මචං. කොල්ලෝ ටික ඔක්කොම කමෙන්ට් එකක් දාමු තරු ස්ටෝර් කියලා හાર્ට් එක. ඔයා මේ අවුරුදු ගානට තරු ස්ටෝර් එකෙන් එකපාරක් හරි ටොප් අප් කරලා තියෙනවා නම් අපේ සර්විස් එක සුපිරි නම් තරු ස්ටෝර් කියලා හાર્ට් එකක් එක්ක දාගෙන යන්න. මං හිතනවා එකපාරක්වත් ටොප් අප් නොකරපු කට්ටිය තරු ස්ටෝර් එකෙන් ටොප් අප් නොකරපු කට්ටිය ඇති කියලා මං හිතන්නේ නෑ. හරිද? එච්චරට කස්ටමර් සර්විස් එකක් තියෙන්නේ සුපිරි. ඉතින් one and only diamond store. හරිද? කට්ටිය මචං කට්ටිය ඔක්කොම කමෙන්ට් එකක් දාන්න ගයිස්. ඔයාලා ටොප් අප් කරලා තියෙනවා නම් එකපාරක් හරි කමෙන්ට් එකක් දාන්න තරු ස්ටෝර් කියලා මචං හાર્ට් එකක්. හරිද? ඔන්න ගයිස් one spin නා one spin. අඩෝ වාසි බං. බලන් ඉන්න කොල්ල කොල්ල සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං. කට්ටිය ඔක්කොම ෂෙයා පාරක් දාමු. කට්ටිය ඔක්කොම සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු ගයිස්. අඩෝ ඔක්කොමලා ටොප් අප් කරලා තියෙනවා නේ බං. බලන් ඉන්න කොල්ල කොල්ල සෙට් එකම ෂෙයා පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු මචං. අම්මට වේ වලපන්කෝ ඈ නිකන්ද කියන්නේ ගයිස් නිකන්ද කියන්නේ තරු ස්ටෝර් එකේ ඩයමන්ඩ් බොයිස් ලකි කියලා මචං කට්ටිය කොල්ලෝ නිකන්ද කියන්නේ බං නිකන්ද කියන්නේ ආ මේකේ ජාති දෙකක් නේ තියෙන්නේ. අඩ අඩ දැන්නේ දැක්කේ. අඩ ජාති දෙකක ඉන්නේ බං. ජාති දෙකක් බං නේ තියෙන්නේ. මං දැන් දැක්කේ. 25න් 6ක් දෙන්න ඕන. 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඊට පස්සේ මචං තියෙන බණ්ඩල් එක ක්ලික් කරලා 112න් 3ක් විතර දෙමු මචං. බලන් ඉන්න කොල්ල කොල්ල සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස්. ආ කට්ටිය ඔක්කොම සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ෂෙයා පාරක් දාමු. අපේ කොල්ලෝ ටික ඔක්කොම ෂෙයා පාරක් දාමු ගයිස්. කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු අපේ කොල්ලෝ ටික. ගැම්මක් අල්ලමු මචං. කට්ටිය ගැම්මක් අල්ලමු. අඩෝ වාසී බං හැලෝ. අඩෝ වාසී ඕයි. අඩෝ මරු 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 මරු. ගරීනා මරු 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 මරු. ගරීනා සුපිරි ඈ. ගරීනා සුපිරි. අඩෝ අඩෝ. අෂේන් මල්ලි සුපිරි. ඉතින් ආයේ හදවතක් තමයි. පොඩි වයසකින් මැච් එකක් ගහපු කොල්ලෙක්. සුපිරි කොල්ලෙක් ඈ. ඩේ අපේ අෂේන් මල්ලිත් එක්ක බොයිස් ඉස්සරහට තව මාස කීපයකින් ළමයි ඔයාලට බලා ගන්න පුළුවන්. සුපිරිම කොලැබරේෂන් එකක් බලා ගන්න පුළුවන් ගයිස්. ෆුඩ් චැලෙන්ජ් එකක් හරිද? සුපිරිය. කට්ටිය අනිවාර්යෙන් අෂේන් මල්ලිවත් සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න. අපේ සඳු ඇන්ඩ් තරු චැලෙන්ජ් සඳු ඇන්ඩ් තරු අපේ ව්ලොග් චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා තියාගන්න. හරිද? නා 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 නා. බලා ඉන්න කොල්ල කල්ල සෙට් එකම ෂෙයා පාරක් දාමු. ආදරේ ආදරේ අෂේන් මල්ලි අම්මට මෙන්න ලක් එක සුද්දා. හෙලෝ. අඩෝ ලක් එක වාසිය අෂේන් මල්ලි ආදරේ පෙට්ටෝ. අෂේන් පුතේ කියාපිය. ඔව් යකෝ. ඇත්ත 220යි 320යි 370 ඔක්කොම නේ. අඩෝ ඩයමන්ඩ් මම තියෙන සීන් එකක් උද්දා තියෙන්නේ. හරි දැන් ආවනේ නේද? තාම බර ආවා, බර මොකද්ද ගන්න තියෙන්නේ? මොකද්ද ගන්න තියෙන්නේ? තව තියෙනවා බං බරක් තියෙනවා. සෝල් ලෑන්ඩ් එකෙන්ද නැත්නම් වෙකේෂන් එකෙන්ද? දෙකෙන්ම තියෙනවා බං. එක්ස්චේන්ජ් කරන්න බැරිද? එක්ස්චේන්ජ් කරන්න තමයි ටෝකන් මදි. තව එකක් බං. වාසි වාසි වාසි. 100යි 200යි 220යි 320යි 370 හරි. එකක් කම්ප්ලීට් කරා හරිද? Highly recommend තරු ස්ටෝර් කියලා දානවා. අඩ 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 ආදරෙයි ඈ. ආදරෙයි සුද්දා ඔයා ටොප් අප් කරනවද? හැලෝ උඹ ගේම් ගහනවද? අසෙන් මල්ලි. අසෙන් මල්ලි. අනේ මං මම නම් ඒක මුකුත් කිව්වේ නෑ. මම නම් දන්නෙත් අඩ උඹ ගේම් ගහනවද බං දන්නෙත් නෑ. අඩෝ පුතා බං අපිට පුතා බං. ඇත්ත. මට මේ පෑන් එක. අඩෝ මේ ජල්ටෝන් තව ගොඩක් තියෙනවා බං ගන්න. තව 5000 ටොප් අප් එකක් ගහමු ගයිස්. සල්ලි සල්ලි කියලා බලන්න නැතුව මචං තව 5000ක ටොප් අප් එකක් ගහමු කොල්ලනේ හරිද? අඩෝ හොඳම සීන් එක කියන්න එපා. මමත් ගිල්ඩ් එක නෑ කියපන්කෝ. බොයිස් අපි මචං හරිද? නෑ නෑ යාළුවෙක්ට දාලා දුන්නාලු. ඒක තමයි අපිත් බැලුවේ. කෙල්ලෙක්ටද? කෙල්ලෙක්ටද? අක්කි පනට අක්කි පනට දාලා තියෙන අක්කි පනට. අක්කෙට්ටද? අක්කි බබෙක්ටද? අක්කි පනට ඩිංග. කට්ටිය බලා ඉන්න සෙට් එක ඔන්න මචං QR එක ස්කෑන් කරන පරක්කු විතරයි ගයිස් හරිද? නා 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 ටරඩන් ඩඩන් ඩඩන් ටරඩන් ඩඩන් ඩඩන් ටරඩන් ඩඩන්. කොහොමද ස්පීඩ් එක ගයිස්? කොහොමද ස්පීඩ් එක? ඔයාලට මොනවද කියන්න තියෙන්නේ ස්පීඩ් එක ගැන? ස්පීඩ් එක ගැන ඔයාලට මොනවද කියන්න තියෙන්නේ ගයිස්? ස්පීඩ් එක ගැන. ස්පීඩ් එක ගැන නම් මොකුත් කියන්න නෑ, කෝච්චියක් වගේ කියපන් පුළුවන් නම්. එලකිරි ගයිස්, එලකිරි. මේ ඉවෙන්ට් එකේ මචං තව පොඩ්ඩක් තියෙනවා ජුණ්ඩම ජුණ්ඩා, ඒකත් අපි කම්ප්ලීට් කරමු ගයිස් හරිද? බලා ඉන්න කොල්ල කල්ල සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු ගයිස් ලා. කීයක් ඕනේද දන්නේ නෑ ගැලි. 30 40යි 70යි 100යි 130යි. මේ බෑග් ටික ඕනේද මචං? 30යි 50යි 50යි 90යි 120යි 150 180යි 220ක් ඕනේ. ගයිස් ඔක්කොම ඕනේද? ඔක්කොම ටික අරන් දාමු නේ. අඩේ සංජන දෙනවා බං ටෙලිග්‍රෑම් එකට මොනවා හරි ඉෂුව එකක් තියෙනවා නම් දාන්න මල්ලි. ඔක්කොම ටික ගමු නේද? බං YouTube ඉන්න සෙට් එක මචං ලයිව් එක ලයික් එකක් දාමු. ගේම් ප්ලේ එක බලන්නත් උඹලා ඔහොම ඉඳපන් ඈ. අපි අර මේකේ තියෙන මේ ඉතුරු කිට් දෙක අරන් එමු මචං. 200යි 300 350යි. තව නම් වැඩි ඕනේ. බලා ඉන්න කොල්ල කල සෙට් එකම ලයිව් එක අම්මට වාසි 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 කන්න ගාව. වාසි වාසි ගරීනා. ගරීනා හොඳයි බං. ගරීනා මරු ඈ. මේ දෙකත් අරගෙන දාලා තියමු මචං. ඕන වෙයි. හරි ඒක හරි. මේකේ ඉතුරු පොයින්ට් එක අරගෙන මචං පටස් ගාලා ගේම් ප්ලේ එකට යන්න තමයි තියෙන්නේ. බලා ඉන්න කොල්ල කල සෙට් එකම ෂෙයා පාරක් දාමු ගයිස් ආ. කට්ටිය ඔක්කොම ෂෙයා පාරක් දාමු. වාසි වාසි. කඩ අපරාධයක් ගන්න නැතුව හිටියා නම් මචං. අයියෝ හුටානේ කෙලියනේ සෙත්ත පෝච්චි වුණා. කෙලියා මචං හරිද? වැඩේ අවුල් ගියා. වැඩේ අවුල් ගියානේ සුද්දා. නේම් චේන්ජ් කාඩ් එකක් ආනේ පැංචෝ. ඒ පොළත් ගා. මේ දෙක ඕනේද බං? අරන් දාමු නේ. වැඩේ අවුල් ගියානේ මචං සුද්දා. ඔක්කොම හරි නේද? වාසීනේ. වාසී නේද ගයිස්? ඔක්කොම ඉවෙන්ට් එක කම්ප්ලීට් වුණා. වාසී නේද කට්ටිය කමෙන්ට් එකක් දාන්න ගයිස්. කට්ටිය ඔක්කොම කමෙන්ට් එකක් දාන්න. මම ගේම් ගහන්නේ නැති බව කරුණාවෙන්